Greetings, my dear aspiring English learners. Ready to explore the world of English with me? Here we go. ඉතින් ඔයාට මේ ස්ක්‍රීන් එකේ පේන්න තියෙන්නේ මගේ channel එක පටන් ගත්ත මුල් කාලේ ඉඳලා ඔයාලා මට එක දිගට එවන comments. මිස් ක්ලාස් පටන් ගන්නෙ නැද්ද? කවද්ද ක්ලාසස් පටන් ගන්නෙ? ඔයා ක්ලාසස් පටන් ගන්නකන් ඉන්නවා වෙන එකකටවත් join වෙන්නේ නැතුව. ඉතින් මේ වගේ ගොඩාක් comments මගේ channel එකට එනවා වගේම social media වලට ගියත් Facebook එකේ වුණත් Instagram එකේ වුණත් ඔයාලා නිතරම මට එවන messages තමයි ක්ලාසස් පටන් ගන්නෙ නැද්ද? පටන් ගන්නෙ නැද්ද? මේවා තමයි ඔයාලා මට නිතරම එවන messages. ඉතින් ඔන්න නැද්ද කියලා අහපු අයට මෙන්න. ඉතින් මගේ English course එක 3 months English course එකක් විදිහට තමයි යන්නේ. අපි මේ 6 months තියෙන English course එක 3 months වලට කෙටි කරලා තියෙනවා. ඉතින් සතියට දවස් දෙකක් එක දවසට පැය දෙක ගානේ. ඒ කියන්නේ සතියට පැය 4ක් ඔයාට මාත් එක්ක live ඉගෙන ගැනීමේ හැකියාව තියෙනවා. මෙතනදී ඔයාට මගෙන් live ප්‍රශ්න අහන්න පුළුවන්, discussions කරමින් කිසිම boring ගතියක් නැතුව ඔයාට මාත් එක්ක මේ පැය 4ම සතිය පුරාවට හරිම ලස්සනට හරිම enjoyable විදියට ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන්. ඉතින් අලුත්ම විදිහකට ස්මාර්ට් ස්ටුඩියෝ එකක ස්මාර්ට් ටෙක්නොලොජි එකක් යූස් කරලා ස්මාර්ට් විදියට ඔයාලට ඉංග්‍රීසි කියලා දෙන්න මම සූදානම්. මේ 3 months English course එකට සම්බන්ධ වෙන්න ඔයාට කිසිම වයස් සීමාවක් නැහැ. ඔයා මොන වයස් සීමාවක කෙනෙක් වුණත් ඔයා ජොබ් එකක් කරන කෙනෙක් වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයා මොනවා හරි හේතු මත busy schedule එකක් තියෙන කෙනෙක් වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයා university student කෙනෙක් වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් O levels ඉවර වෙලා ඔයා result එනකන් ගෙදරට වෙලා ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් ඔයා මොන වයසක කොයි විදිහක කෙනෙක් වුණත් මගේ මේ 3 months English course එකට ආවොත් ඔයාට English grammar විතරක් නෙමෙයි. Spoken English, English vocabulary, English listening skills, reading, writing, pronunciation මේ හැමදේම ලස්සනට හදාගන්න පුළුවන්. ඉතින් මේක full package එකක්. මේ full package එකම ඔයාට පොඩ්ඩක්වත් boring නොවන විදිහට ඔයාලගේ හදවතටම ලං කරන්න wow English සූදානම්. So guys, it's time to turn your English dreams into reality. Your English class awaits. Bye. Black color wow.